ගන්න කියලා දාලා පැරමීසියම් තුන්වෙනි එක්කෙනා පැරමීසියම් සර් නෑ. හරි රූපත් ඇන්දා. හොඳයි හරි 3 කියලා දාලා ලියන්න තුන්වෙනි එක්කෙනා පැරමීසියම් කොට මේ තුන්දෙනා ඒකසෛලික ජීවීන් තුන්දෙනෙක් ඒකසෛලික ශුද්‍ර ජීවීන් තුන්දෙනෙක් ඔය පැරමීසියම් ඇමීබා සහ එවුග්ලිනා කියන තුන්දෙනා හරිද ඊළඟ අපි යනවා හරි එතනින් එහාට තියෙන කාරණා වලට ඇත්තටම ජීවයේ සංවිධාන දේහයේ සංවිධාන මට්ටම් මොනවාද කැඩි කැඩිනේ ඇහෙන්නේ. ගැන කතා කරන්න කලින් කියපු විදිහටම හරි අපි ලංකාව ගැන මතක් කරන්නම්කෝ හරි අපි ලංකාව ගැන මතක් කරන්න හරිද අපේ ලංකාව කියන එක මම ගෙඩි හැඩේ කියලා කියන්නේ නේද එතනින් මෙහෙම මොනවාද කියනවා ඔන්න ඔය විදිහ හැඩ යන්න තියෙන ලංකාවේ ලංකාව කියන නිර්මාණය වෙද්දී හරි ලංකාව කියන නිර්මාණය වෙද්දී මුලින්ම ඉන්න ඕන්න කවුද තනි එක්කෙනෙක් තනි පුද්ගලයෙක් හරි සයාල ගොඩාක් එකතු වෙලා පවුලක් ඇතුළේ ඊට පස්සේ හැදෙනවා ග්‍රාම නිලධාරී කොට්ටාසයක් ග්‍රාම නිලධාරී කොට්ටාස ගොඩක් එකතු වෙලා මෙහෙම හැදෙනවා ප්‍රාදේශීය ලේකම් කොට්ටාසයක් මෙච්චර ලොකුවට හැදෙන්නේ නැහැ ඊට පස්සේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාස ගොඩක් එකතු වෙලා හැදෙනවා මොනවාද දිස්ත්‍රික්කයක් දිස්ත්‍රික් ගොඩක් එකතු වෙලා හැදෙනවා මොනවාද පළාතක් පළාත් ඔක්කොම එකතු වෙලා තමයි අන්තිමේට ලංකාව හැදෙන්නේ හරි අපිට මේ සටහන ලස්සන ලියන්න පුළුවන් කවුද පළවෙනියට පුද්ගලයා තනි පුද්ගලයා ඊට පස්සේ ඒ පුද්ගලයා ගොඩක් එකතු වෙලා හැදෙන මොකද්ද පවුල ගොඩක් එකතු වෙලා හැදෙනවා ගම මම මෙහෙම ලියන්න ගම් ගොඩක් එකතු වෙලා හැදෙනවා මොකද්ද නගර ගොඩක් එකතු වෙලා හැදෙන මොනවාද දිස්ත්‍රික්ක ගොඩක් එකතු වෙලා හැදෙන මොනවාද දිස්ත්‍රික් ගොඩක් එකතු වෙලා හැදෙන්නේ පළාත අවසානයේ පළාත් ගොඩාක් එකතු වෙලා තමයි ගොඩන්නේ පළාත් 9ම එකතු වෙලා තමයි මොකද හැදෙන්නේ ලංකාව. එතකොට අපේ ඇඟත් ওই විදිය තමයි අපේ ඇඟ ලංකාවද එතකොට නෑ මේ විදියට තමයි අපේ ඇඟත් හැදෙන්නේ හරි මෙච්චර ලොකු දාමයක් නෑ හරිද අපේ ඇඟත් හැදෙන්න දැන් පළවෙනි තැන දන්නවනේ ඔයාලා මිනිසාගේ ඇඟ කියන නිර්මාණය වෙද්දී ඒ නිර්මාණය වෙච්ච පළවෙනි තැන ඔයාලා දන්නවා නේද මිනිසාගේ දේහය නිර්මාණය වෙච්ච පළවෙනි තැන ඔයාලා අඳුරනවා මේ පළවෙනි තැන මොකද්ද අපි හැදිච්ච අපේ එකතු වෙච්ච සෛලය ඔව් සෛල ගොඩාක් එකතු වෙලා හරි සෛල ගොඩාක් එකතු වෙලා හැදෙනවා මොකක්ද පටකයක් කියන එක මේක අඳුරන්නේ නැහැ තාම ඔයාලා හරි සෛල ගොඩක් එකතු වෙලා හැදෙන මොකද්ද පටකය පටක ගොඩාක් එකතු වෙලා හැදෙනවා මොකද්ද හරි පටක ගොඩාක් එකතු වෙලා හැදෙනවා ඔව් මොකද්ද හැදෙන්නේ අවයව නේද පටක ගොඩාක් එකතු වෙලා හැදෙන අවයවය ඒ අවයව කියන එක නම් ඔයාලා අඳුරනවා ඔව් නේද අවයවයක් කියන එක අඳුරනවා උදාහරණයක් කියන අවයවයකට අපේ අත හරි ශරීර අභ්‍යන්තරයට යන්නම් ශරීර ඇතුළට ගියපුවාම ඔයාලා අඳුරනවා නේද අපේ ඇඟේ තියෙනවා මොකද්ද බඩේ මල්ලක් දන්නවද ආමාශය ඔන්න ඔය වගේ අවයවයක් හැදෙනවා හරි අවයවයක් හැදෙනවා ඊට පස්සේ අවයව ගොඩාක් එකතු වෙලා දැන් ඔය අපේ ඇඟ ඇතුලේ දැන් කෑම එකතු වෙන ආමාශය කියන අවයවය ඊට පස්සේ මෙතන තව බටයක් තියෙනවා අන්නසෝත්‍රිකේ බටය හරි ඊට පස්සේ අපේ මොනවාද කුඩා බඩවැල මහා බඩවැල ඔය වගේ අවයව ඔක්කොම එකතු වුණාම අපි ඒකට කියනවා මොකද්ද ආහාර ජීර්ණ පද්ධතිය හැම දිරවන පද්ධතිය ආහාර ජීවන පද්ධතිය හරි එතකොට ස්නායු පද්ධතිය ඔව් හරි එතකොට ওই විදිහට අවයව ගොඩාක් එකතු වෙලා හදනවා මොකද්ද පද්ධතිය හරි අවයව ගොඩාක් එකතු වෙලා හදනවා මොකද්ද පද්ධතිය පද්ධති ගොඩාක් එකතු වෙලා හදනවා මොකද්ද මේ අපේ අපේ
අපේ දේ හැදෙනවා. එතකොට මේ ලංකාවේ හැදුනේ මෙහෙමනම් හරි අපේ ඇඟ හැදෙන්නේ මෙන්න මේ සංවිධාන මට්ටම් වල පිළිවෙලට. මුලින්ම මොකද්ද? මුලින්ම මොකද්ද? සෛලය. ඊට පස්සේ මොකද්ද? ඔව්. සෛල ගොඩක් එකතු වෙලා මොකක්ද හැදෙන්නේ? පටක පටක ගොඩක් එකතු වෙලා මොකක්ද හැදෙන්නේ? අවයව අවයව ගොඩක් එකතු වෙලා පටක පද්ධති ජීවියා නිර්මාණය වෙනවා. හරි. එතන ඔයාලා අඳුරගන්න ඒ කියන්නේ ඔයාලට තේරුම් ගන්න අපහසු එකම වචනය මේ පටකය කියන වචනය. හරිද? දැන් අපි යමුකෝ ආමාශය කියන එක දිහාවටම. හරි. දැන් ආමාශය කියන එක ඇතුළට ගියපුවාම ආමාශයේ තියෙන මස් විතරද? මස් විතරද? නෑ. ඒක ඇතුළේ තව මොනවද? රුධිරය. ඒ තියෙනවානේ. පේශි වලට අමතරව තියෙන මොනවද? රුධිරය. ඔන්න එතකොට ඔය වගේ රුධිරය, පේශිය, හරි. කියන්නේ රුධිරය, පේශිය ඔන්න ඔය වගේ දේවල් වලට මොකද්ද අපි කියන්නේ? පටකයක් කියලා කියනවා. හරි. එතකොට රුධිර පටකය කියන එක හැදෙන්නේ රුධිර පටකය කියන එක හැදෙන එක පද්ධතියක්වත් අවයවයක් නෙමෙයිනේ. හරි. රුධිර පටකය කියන එක හැදෙන්නේ කොහොමද? රුධිර සෛල ගොඩාක් එකතු වෙලා. එයින් තමයි සෛල එකතු වෙලා පටකය හැදුනා කියලා කියන්නේ. හරි. රුධිර පටකය හැදෙන්නේ කොහොමද? රුධිර සෛල ගොඩාක් එකතු වෙලා තමයි රුධිර පටකය කියන එක නිර්මාණය වෙන්නේ. හරි. පේශී පටකය හැදෙන්නේ කොහොමද? ඔව්. සර් රුධිර පටක අපේ ඇඟට අවශ්‍යද? නැතුව අත්‍යවශ්‍යම දෙයක්ද? නැතුව රුධිර නැතුව ජීවත් වෙන්න. ඔව්. හරි. ඊට පස්සේ පේශී පටකය හැදෙන්නේ කොහොමද? පේශී කියන්නේ මොනවද කියලා අඳුරනව නේද? මේ අපි අල්ලද්දි මෙහෙම අහුවෙන්නේ ඒක තමයි පේශී. හරි. පේශී පටකය හැදෙන්නේ කොහොමද? පේශී පටකය හැදෙන්නේ පේශී සෛල ගොඩක් එකතු වෙලා. يعني පේශී වල තියෙන සෛල, ඒ චූටි චූටි පේශියේ තියෙන සෛල ගොඩක් එකතු වෙලා පේශී පටකය හැදෙන්නේ. හරි. ඔන්න එතකොට ওই විදිහට ඔයාලට තේරුම් ගන්න පුළුවන් පේශී පටකය කියන්නේ මොනවද? පටක කියන්නේ මොනවද කියලා. හරිද? හොඳයි. ඊට පස්සේ අපි මේ එකින් එක ගැන වෙන වෙනම කතා කරන්න ඕන. හරිද? මේ එකින් එක ගැන වෙන වෙනම කතා කරන්න ඕන. හරි. තරුවක් දාලා ලියන්නකෝ මේක ඉස්සෙල්ලා. තරුවක් දාලා ලියන්න හැමෝම. ලංකාව නිර්මාණය වීමේදී තරුවක් දාලා ලියන්න ලංකාව නිර්මාණය වීමේදී එය නිර්මාණය වන්නේ පහත ආකාරයටය. ඒ නිර්මාණය වන්නේ පහත ආකාරයටය. හරි. ලියන්න පළවෙනිට පුද්ගලයා ඊතලයා මේවා විභාගයට අහන්නවල් තේරුම් ගන්න ඕන දෙන්නේ මම. මේ විභාගයට අහන්නේ. හරි. පුද්ගලයා ඊතලයක් ඊට පස්සේ කවුද? පවුල ඊතලයක් ගම ඊතලයක් නගර ඊතලයක් දිස්ත්‍රික්ක ඊතලයක් පළාත අවසානයේ ලංකාව. ලියාගන්න ඉක්මන. හරි. හරි. ඊට පස්සේ ලියන ඊළඟ සල් ලකුණ දාලා. හරි. ලියන්න. පොඩ්ඩක් ඉන්නකෝ සර්. හරි. මේක ලියන්න කියලා කිව්වේ තේෂක. මේක විතරයි ඈ මේක ලියන්නේ. හරි සර්. හරි ලියන්න. ඉහත ඊළඟ සල් ලකුණ දාලා ලියන්න. ඉහත ආකාරයටම
ඉහත ආකාරයටම ජීවීන්ගේ දේහයද පහත සංවිධාන මට්ටම් ඔස්සේ ආයෙ මුලින් නම් කියන්නකෝ. සර් ආයෙ මුලින් කියන්නකෝ. මේ ආකාරයටම ජීවී දේහයද පහත සංවිධාන මට්ටම් ඔස්සේ නිර්මාණය වී ඇත. හරි, නිර්මාණය වී ඇත. මේක ලියා ගන්න හැමෝම. ලියලා වටේට කොටු කරගන්න. මේක ලියාගෙන කොටු කරගන්න. හරි සර්. හරි. හරි. දැන් නෑ ලියාගන්න. හරි සර්. හරි සර්. ඊට පස්සේ ලියන්න පහලින් ලියන්න. හරි සර්. පහලින් ලියන්න මේ අහගන්න. හරි. දැන් අපි මේ සෛලය කියන්නේ මොකක්ද? ඒකේ ලක්ෂණ මොනවද? පටකය කියන්නේ මොකක්ද? ඒකේ ලක්ෂණ මොනවද? අවයවයක් කියන්නේ මොකක්ද? පද්ධතියක් කියන්නේ මොකක්ද කියලා අපි කතා කරන්න ඕන. හරි. අපි දන්නවා දැන් සෛලය කියන්නේ එකක්. මොකද්ද සෛලය කියලා කියන්නේ? අපේ මොන ඒකකයේද? දැනුම් ඒකකය. දැනුම් ඒකකය. හරි. දැන් අපි අලුත් වචනයක් කියනවා. හරි. සෛලය කියලා කියන්නේ මිනිසාගේ දේහයේ, හරි, සෛලය කියලා කියන්නේ මිනිසාගේ දේහයේ ව්‍යුහමය සහ, ඔන්න දැන් අලුත් දෙයක්. හරි. මිනිසාගේ දේහයේ ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකය කියලා කියනවා. මොනවද මේ කියන්නේ? ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකය කියලා කියනවා. හරිද? ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකය. හරි. බලන්න වචන දෙක මොකක්ද? ව්‍යුහමය සහ කෘත්‍යමය. මේ දෙකේම තැනුම් ඒකකය. ව්‍යුහමය කියලා කියන්නේ මොකක්ද? ව්‍යුහමය කියලා කියන්නේ අපේ ඇඟ මොනවා වෙලා තියෙනවද? ඔව්. විවෘත වෙලා නෑ. ඉරේ සෑදිලා තියෙන හැටි. අන්න හරි. හරි. අපේ ඇඟ ඔව්, අපේ ඇඟ හැදිලා තියෙන හැටි තමයි ව්‍යුහමය කියලා කියන්නේ. හරි. අපේ ඇඟ හැදිලා තියෙන හැටි ව්‍යුහමය. එතකොට අපේ ඇඟ හැදිලා තියෙන විදිය බලපුවාම ඒකේ තැනුම් මේකකයේ සෛලයනේ. ඔව් නේද? එතකොට ව්‍යුහමය ඒකකයේ සෛලය කියන කතන්දරේ පැහැදිලිද? හරි. අපේ ඇඟ හැදිලා තියෙන විදිය බලපුවාම, ඒ කියන්නේ ව්‍යුහමය තත්ත්වයේ දිහා බලපුවාම ඒක හැදිලා තියෙන ඒකකයේ සෛලය කියලා පැහැදිලි නේද? ඔව් නේද? ඔව්. ඔව්. චතුමී අද කතා කරන්නෙම නැහැ. චතුමී ඔව් සර්. තේරෙනවද චතුමී? ඔව් සර්. හරි. ඊට පස්සේ මොකද්ද කෘත්‍යමය කියලා කියන්නේ? සාදපු කෙනා වගේ. නෑ. පොදු කාර්යයක් අන්න හරි. අපේ ඇඟ හැදිලා තියෙන විදිය බලපුවාමත් ඒකේ පළවෙනි මේකකයේ සෛලය, අපේ ඇඟ කෘත්‍යමය, අපේ ඇඟේ වැඩ කරන විදිය, කාර්යයන් කරන දිහා බලපුවාමත්
පළවෙනිම තැන කවුද? අපේ මේ ඇඟේ සෛලය කියන එක. සෛලය. තමා කෘත්‍ය මේකක සෛලය. සෛලය. හරි. මම උදාහරණයක් කියන මෙන්න මෙහෙම. හරි. දැන් ලංකාව කියන එක ගත්තාම ලංකාව හැදිලා තියෙන විදිය බැලුවොත් හරි ලංකාව හැදිලා තියෙන විදිය බැලුවොත් හරි ඒකේ පළවෙනි තැන පුද්ගලයා කියලා කියන්න බෑනේ හැදිලා තියෙන විදිය බැලුවොත් එහෙනම් ඒකේ පළවෙනි තැන ගම. ඔව්නේ. හැදිලා තියෙන විදිය බැලුවොත් ඒකේ පළවෙනි තැන මොකද්ද? ගම. ඔන්න එතකොට ලංකාවේ ව්‍යුහම ඒකකය මොකද්ද? ගම. ව්‍යුහම ඒකකය ගම. හරි. ලංකාවේ කෘත්‍යමය ඒකකය. හරියට දුර කොටක මේ අපව ඒකමයි කියලා දෙන්නේ. හරි. ලංකාවේ කෘත්‍ය ලංකාවේ කාර්යයන් කෙරෙන පළවෙනි තැන මොකද්ද? රාජ්‍ය නිලධාරියානේ. ඔව් පුද්ගලයා හැම නැත්තම් රාජ්‍ය නිලධාරියා. නේ? එතනින් තමයි ලංකාවේ වැඩ වෙන පාලනය වෙන පළවෙනිම තැන. හරිද? මේ විදිහට අපේ ඇඟ දිහා බැලුවොත් එහෙම අපේ ඇඟ හැදිලා තියෙන විදිය ව්‍යුහමය පැත්ත බැලුවොත් එහෙම ඒකේ පළවෙනි මේකකයේ සෛලය. ඉඳුර කොටකම තේරෙනවද? ඒකේ පළවෙනි මේකකයේ සෛලය. හැදිලා තියෙන විදිය බැලුවොත් හරි තේරුණා සර්. හරි. ඊට පස්සේ අපේ ඇඟේ වැඩ වෙන විදිය බැලුවොත් හරි අපේ ඇඟේ වැඩ වෙන විදිය. හරි. අපි හිතමුකෝ රුධිරයෙන් වෙන වැඩේ කියලා. රුධිරේ වැඩ වෙන විදිය බැලුවොත් එහෙම රුධිරේ වැඩ කරන්නත් පළවෙනිමට හේතු වෙනා කවුද? පළවෙනිම කෙනා කවුද? පොඩිම කෙනාගේ වැඩ කරන. ඒත් සෛලය. හරි. රුධිරය කියන එක ගත්තාම හරි රුධිරයේ ඇතුලේ තියෙන මේ පොඩි සෛලයක් තමයි ඒකේ වැඩ පාලනය කරන පළවෙනි පොඩිම කෙනා. රුධිර සෛලය. හරි. මේ විදිහට අපේ ඇඟේ ඕනම තැනක් ගත්තොත් එහෙම අපේ ඇඟේ දැන් මේ අත ගත්තත් අතේ වැඩ පාලනය කරන පළවෙනිම එක්කෙනා තමයි මොකද්ද? සෛලය. ඇහැ ගත්තත් ඇහි වැඩ පාලනය කරන පළවෙනි කෙනා තමයි කවුද? සෛලය. හරි. මොළය ගත්තත් මොළය වැඩ පාලනය කරන පළවෙනිම කෙනා කවුද? සෛලය. ඔන්න එතකොට ආර්යයන් පාලනය කරන පළවෙනි කෙනාත් සෛලය. ඒ නිසා අපි කියනවා ව්‍යුහම ඒකකයත් සෛලය කෘත්‍රිම ඒකකයත් මොකද්ද? සෛලය කියලා. හරිද? තේරුණාද ඉඳුර කොටගම? ඔව් සර්. හරි. ලියන්න අනුමාත්‍රකාව දාන්න. දැන් අනුමාත්‍රණ 1 2 3 දාලා ලියන්න. එක පළවෙනි එක සෛලය. අපි ඒක ගැන තමයි මුලින්ම ලියන්නේ. සෛලය. සර් මාතෘකාවක්ද? එක කියලා දාලා ලියන්න. ඔව් මාතෘකාවක් වගේ එක කියලා දාලා පොත අයිනින් ලියන්න. සෛලය. ලියන්න ජීවයේ ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකය ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකය සෛලය ලෙස සර් මොකද කෘත්‍යමය? ජීවයේ ව්‍යුහමය සහ කෘත්‍යමය ඒකකය සෛලය ලෙස හැඳින්වේ. සෛලය ලෙස හැඳින්වේ. හරි. සෛලය ලෙස හැඳින්වේ. හරි සර්. හරි. ඒකේ ව්‍යුහමය සහ කෘත්‍යමය කියන එක යටින් ඉරක් ඇඳ ගන්න. නැත්නම් ඒවා highlight කරගන්න. හරි. ඒ යටතේ මේ ඊළඟ සරලවකන දාලා ලියන්නකෝ. ඊළඟ සරලවකන දාලා ලියන්න. ඊළඟ සරලවකන දාලා ලියන්න. ජීවී දේහය
ජීවී දේහය සෑදී ඇති ජීවී දේහය සෑදී ඇති සර් ඒකටමද වෙනම තර ලකුණක් දාලා ලියන්න ජීවී දේහය සෑදී ඇති මුල්ම ඒකකය සෛලය නිසා එය ව්‍යුහමය ඒකකය ලෙස හැඳින්වේ. සර් ඔව් සර් ව්‍යුහමය ඒකකය කියලා කිව්වේ ඒක ගැන මට තේරුනේ හරි. කෘත්‍යම ඒකකය කියන එක තේරෙනවද මුතුලි? ඔව් සර් හරි. ව්‍යුහමය කියලා කියන්නේ මුතුලි අපේ ඇඟ හැදිලා තියෙන විදියනේ. ව්‍යුහය කියලා කියන්නේ ඇඟ හැදිලා තියෙන විදිය. දැන් අපි පාඩම් පටන් ගද්දීම කිව්වනේ. හරි. දැන් අර බිත්තියක් හැදිලා තියෙන විදිය බැලුවොත් එහෙනම් බිත්තිය හැදෙන්න මූලික වෙච්ච එක මොකක්ද? ගඩොල. හරි. එතකොට මී වදේ හැදිලා තියෙන විදිය බැලුවොත් මී වදේ හැදින්න මූලික වෙච්ච එක තමයි කුටීරය. ඒ විදිහට දැන් අපේ ඇඟ හැදිලා තියෙන විදිය අපේ ඇඟේ ව්‍යුහය බැලුවොත් එහෙම හරි. ව්‍යුහය බැලුවොත් එහෙම මේ ව්‍යුහය අපේ ඇඟේ ව්‍යුහය බැලුවොත් හරි. එතකොටත් අපේ ඇඟ හැදෙන්න හේතු වෙලා තියෙන කුඩාම ඒකකයේ සෛලය. හරි හැදිලා තියෙන විදිය බැලුවොත් ව්‍යුහමය පැත්ත බැලුවා. තේරුණාද මුතුලි? ගඩොලේ කියන්නේ බිත්තියේ ව්‍යුහමය හැදිලා තියෙන විදිය බැලුවොත් මූලික ඒකකයේ ගඩොල. හරි මීවදේ ව්‍යුහමය පැත්ත බැලුවා. ඒක හැදිලා තියෙන විදිය මූලිකම ඒකකයේ කුටීරය. හරි. ඊට පස්සේ අපේ ඇඟ හැදිලා තියෙන විදිය බැලුවොත් ඒක හැදිලා තියෙන මූලිකම ඒකකය සෛලය. හරිද මුතුලි? හරි සර් හරි. සර් මට කෘත්‍යමය කියන එක තේරුන්නේ හරි අපි ඊළඟ වාක්‍ය ලියලා අපි ඒක කතා කරමු. හරි. ඊළඟ තල ලකුණ දාලා ලියන්න. හරි. ඊළඟ තල ලකුණ දාලා ලියන්න. ජීවී දේහයේ කාර්යයන් සිදුවන ආකාරය සලකා බලන විට සර් කාර්යයන් සිදුවන ආකාරය සලකා බලන විට එම කාර්යයන් සිදු කරන මොකද ලියුව අපි ලියුවේ කියන්න සත්‍ය මොකද වාක්‍ය ලියුවේ කියලා ජීවී දේහයේ කාර්යයන් සිදුවන ආකාරය සලකා බලන විට එම කාර්යයන් සිදු කරන හරි ජීවී දේහයේ කාර්යයන් සිදුවන ආකාරය වෙන වැඩ කර ඉන්න බෑ හරි ජීවී දේහයේ කාර්යයන් සිදුවන ආකාරය
සලකා බලන විට එම කාර්යයන් සිදු කරන ඇල ඉරක් පාලනය කරන මූලිකම ඒකකය සෛලය නිසා ජීවී දේහයේ කෘත්‍යමය ඒකකය සෛලය ලෙස හඳුන්වයි. හරි, සෛලය ලෙස හඳුන්වයි. හරි, කවිෂ කියවන්න. කවිෂ ලියපු වාක්‍ය ආපහු හිතින් ඉක්මනට කියවලා බලන්න තේරෙනවද කියලා. ඔව් සර්. හරිනේ. එතකොට ප්‍රශ්න පැහැදිලි නේ. කියන්නේ අපේ ඇඟේ වැඩ වෙන විදිය බැලුවත් ඒ වැඩ පාලනය කරන පොඩිම කෙනත් සෛලය. ඒ නිසා අපි කියනවා යාට අපේ කෘත්‍යමය ඒකකය වන්නේ සෛලය කියලා. හොඳයි. 2 කියලා දාලා ලියන්න පටක. 2 කියලා දාලා ලියන්න පටක. හරි, පටක. හරි. දැන් අපි දන්නවා පටකයක් හැදෙන්නේ මොනවා එකතු වෙලාද, මොනවා ගොඩක් එකතු වෙලාද පටකයක් හැදෙන්නේ? ගැලීම් සටහන බලන්න. හොඳයි. අපි පටකයක් කියලා කියනවා මොකටද? සෛල රාශියක් එකතු වෙලා, හරි, සෛල රාශියක් එකතු වෙලා යම් කිසි වූ නිශ්චිත කාර්යයක් කරන්න හැදුණු දෙයක්. හරිද? සෛල ගොඩක් එකතු වෙනවා විතරක් නෙමෙයි. හරි, සෛල ගොඩක් එකතු වෙනවා විතරක් නෙමෙයි, ඒ එකතු වෙලා එයා යම් කිසි වූ නිශ්චිත කාර්යයක් කරන්න හැඩ ගැහෙනවා. හරිද? දැන් හිතන්න රුධිරය කියන පටකය ගත්තාම, හරිද? රුධිරය කියන පටකය ගත්තාම මෙයා මොකද කරන්නේ? ඔන්න රුධිරය කියන එක හැදෙන රුධිර සෛල ගොඩාක් එකතු වෙනවා. හරි, රුධිර සෛල ගොඩාක් එකතු වෙලා ඔන්න රුධිර පටකය හැදිලා තියෙනවා. රුධිර පටකය කොටුවක් විදිහට තියෙන්නේ, ඇඟ හැමතැනම තියෙනවා. රුධිර පටකය හැදිලා තියෙනවා. බලන්න, මෙයා නිශ්චිත කාර්යයකට හැඩ ගැහිලා ඉන්නේ. හරි, මෙයා නිශ්චිත කාර්යයකට වෙනම හැඩ ගැහිලා ඉන්නේ. මෙයා කරන වැඩ වෙන කවුරුත් කරන්නේ නැහැ. හරි, මේ රුධිරය කරන දේ අපේ ඇඟේ වෙන කවුරුත් කරන්නේ නැහැ. ඔක්සිජන් පරිවහනය කරන එක, වෙනත් ද්‍රව්‍ය පරිවහනය කරන එක, හරි, විෂ බීජ වලට එරෙහිව ක්‍රියාත්මක වෙන එක. ඒ ඔක්කොම වැඩ මෙයාගේ වැඩ. යාට නිශ්චිත වුණ කාර්ය. හරිද? හරියෙන් නිකන් මොකද්ද? අපේ මොනවාද මේ රජයේ කාර්යාලයක තියෙන පොඩි ඒකකයක් වගේ. හරි, දැන් අපි කිව්වොත් එහෙම මේක අපේ ලංකාවේ දැන් ඩිපාර්ට්මන්ට් වලට, හරි, ඩිපාර්ට්මන්ට් වල බෙදනවා ලංකාවේ අපි. එතකොට ලංකාව අපි ওই ඩිපාර්ට්මන්ට් වලට බෙදපුවාම ඔය chat එකට එක එක දානක නතර කරන්නේ. හරි, පාඩම අහන් ඉන්නවනේ වෙන වෙන ලෝකවල ඉන්න.
මම chat එක off කරා දැන් හැමෝටම. හරිද? ලංකාව ඩිපාර්ට්මන්ට් වලට අපි බෙදපුවාම ලංකාවේ තියෙන දේවල් ඩිපාර්ට්මන්ට් වල බෙදේ. එතකොට ඔන්න මොකද අධ්‍යාපන දෙපාර්තමේන්තුවකත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවට වෙනම නිශ්චිත වුණු තැනක් තියෙනවා. වෙනම කාර්යයක් තියෙනවා. එයා අධ්‍යාපනය ගැන බලන්න ඕන. හරි. ඒ විදිහට අපේ ඇඟේ පටකයක් කියලා කියන්නේ රුධිර පටක විතරනේ ඕන පටකයක්. හරි පටකයක් කියලා කියන්නේ. හරි. සෛල ගොඩක් එකතු වෙලා අර එක වැඩක් කරන්න නිශ්චිත වුණු කාර්යයක් කරන්න වෙන් වුණු කෙනෙක්ට වෙන් වුණු කොටසකට තමයි කියන්නේ අපි පටකයක් කියලා. හරිද? පටකයක් කියලා කියන්නේ වෙන් වුණු කොටසකට. හරි. ඒ කියන්නේ අපේ ඇඟේ සෛල ගොඩාක් එකතු වෙලා තමයි හැදෙන්නේ. එතකොට යාට වෙනම වැඩක් තියනවා කරන්න. ඒ වැඩේ වෙන කවුරුත් කරන්නේ නිශ්චිත කාර්යයක් තියනවා කරන්න. තේරුණාද? තේරුණාද මං කියප එක? ඔව් සර්. ලියන්න. ඒ යටතේ පටක කියලා දාලා ඒ යටතේ තරුවක් දාලා ලියන්න. හරි. ලියන්න. සෛල රාශියක් එකතු වී සෛල රාශියක් එකතු වී සෛල රාශියක් එකතු වී යම් නිශ්චිත කාර්යයක් ඉටු කිරීමට හැඩගැසුණු යම් නිශ්චිත මොකද්ද සර්? යම් නිශ්චිත කාර්යයක් ඉටු කිරීමට හැඩගැසුණු හරි හැඩගැසුණු සංවිධාන මට්ටම පටකය ලෙස හැඳින්වේ. සර් ආයෙ කියන්නකෝ. සෛල කොතනද ඩිලි ශාන්තිමේ ලිව්වේ? සංවිධාන මට්ටම පටකය ලෙස හැඳින්වේ. සංවිධාන මට්ටම පටකය ලෙස හැඳින්වේ. හරිද? ඊට පස්සේ ලියන්න පටකයක ලක්ෂණ. පටකයක ලක්ෂණ පටකයක ලක්ෂණ
හරි. ලියන්න පළවෙනි එක අපි ලියලිවල ඊට පස්සේ අපි කියමු පළවෙනි එක එකම හැඩයේ හරි එකම හැඩයේ හෝ විවිධ හැඩයේ එකම හැඩයේ හෝ විවිධ හැඩයේ හරි එකම හැඩයේ හෝ විවිධ හැඩයේ සෛල රාශියක් එකතු වී හරි සෛල රාශියක් එකතු වී සෑදී ඇත හරි සෑදී ඇත හරි සර්. හරි ඊළඟ දෙවෙනි එක දෙවෙනි ලක්ෂණය ලියන්න හරි පොදු කාර්යයක් ඉටු කරයි හරි ඒ දෙක කියවන්නකෝ ලියපු අපි කොට වාක්‍ය දෙක අපි ලියපු වාක්‍ය දෙක කියවන්න අපිට වාක්‍ය දෙක කියවද්දී ඔයාලට ඒකේ තේරෙන්නේ මොනවද මේ කියන්නේ හරි අපි කියපු කතන්දර දෙකමයි ආයෙ කියන්නේ හරි අපි මොකද